හයියාලුවනි ඉතින් ඔයාලා සාදරයෙන් පිළිගන්නවා මගේ YouTube channel එකට. ඉතින් මම අද කතා කරන්න යන්නේ කොහොමද ලේසියෙන්ම අපි thumbnail එකක් හදාගන්නේ කියලා. ඉතින් මගේ channel එකෙත් මම කලින් thumbnail හැදුවේ Photoshop වලින්. ඉතින් මම දැන් හදන්න යන්නේ thumbnail හදන්නේ PowerPoint වලින්. ඉතින් PowerPoint වලින් හදන එක ගොඩක් ලේසි. ඉතින් බලමු අපි කොහොමද PowerPoint වලින් අපි thumbnail එක හදාගන්නේ කියලා. ඉතින් ඉස්සෙල්ලාම මේ ඔයාලගේ computer එකේ තියෙන PowerPoint අපි open කරගන්නවා. ඉතින් මම මේ විදිහට මගේ PC එකේ PowerPoint මම open කරගන්නවා. ඉතින් අපි ඊළඟට කරන්න ඕනේ මෙතන අපි PowerPoint open කරගෙන blank presentation කියන එකට යනවා. blank presentation එකට ගිහිල්ලා කරන්නේ මෙතන click to add title කියන එක අපි delete කරගන්නවා. මේකත් අපි delete කරගන්න select කරලා. ඉතින් ඉස්සල්ලාම අපි thumbnail එක අපි දාන්න ඕනේ Themes එක. ඉතින් මම හිතුවා මගේ channel එකේ මම දාන වීඩියෝ යන්නේ එකම theme එකට යන්න තමයි මම හිතන්නේ. ඒකට ඒක අපේ channel එකේ identify එකක් දෙනවා. ඉතින් මම යොදාගන්න ගොඩක්ම ආසම theme එකක් තමයි මේ theme එක. ඉතින් මම මේ theme එක දාගන්න. ඉතින් අපිට පුළුවන් මේ themes එක යොදාගෙන මෙතන variants වලින් අපිට එක design තෝරන්න පුළුවන්. colors ගිහිල්ලා මේ විදිහට අපිට එක design තෝරගන්න පුළුවන්. ඉතින් මේ විදිහට අපි theme එකක් යොදා ගන්නවා. ඉතින් ඊළඟට කරන්න යන්නේ අපි කොහොමද මේකට text එකක් දාගන්නේ කියලා. ඉතින් ඊළඟට කරන්න ඕනේ මෙතන මේ insert තියෙන එකට අපි යන්න ඕනේ. insert ගිහිල්ලා මෙතන මේ textbook කියන එකට යන්න ඕනේ. ඉතින් textbook එකට ගිහිල්ලා මෙතන අපි ඉස්සල්ලාම මේ විදිහට textbook එකක් අරගන්නවා. මෙතන අපි type කරගන්නවා අපි කැමති දෙයක්. ඊළඟ අපි සිංහලෙන් type කරගමු how to create YouTube channel කියලා YouTube කියලා. ඉතින් මේ අපි click create අපි type කරගන්නවා. ඉතින් අපිට ඊළඟට මේක අපි වෙන type කරගෙන අපිට මෙතනින් පුළුවන් අපිට මේකට colors එකක් දාගන්න, symmetric colors දාගන්න පුළුවන්. ඊළඟට අපිට මේකෙන් අපේ font එකේ size එක වැඩි කරගන්න පුළුවන්. ඊළඟට මේ විදිහට අපිට මේ විදිහට අපි මේක blur කරලා වගේ කරගන්න පුළුවන්. ඊළඟට bold කරගන්න පුළුවන්. ඒ වගේ දේවල් ගොඩක් මේ PowerPoint වලින් අපිට කරගන්න පුළුවන්. ඊළඟට photos දානවා නම් ඔයාලට insert ගිහිල්ලා pictures ගිහිල්ලා ඔයාලගේ machine එකේ photos තියෙන this device ගිහිල්ලා අපිට පුළුවන් ඔයාලට කැමති photo එකක් දාගන්න. ඉතින් මගේ machine එකේ photos නෑ. ඉතින් මම ගොඩක්ම කරන්නේ pictures ගිහිල්ලා online pictures ගිහිල්ලා තමයි මම ගොඩක්ම මට ඕනි කරන photos මම download කරගන්න. ඉතින් මම ඔයාලට ඉතින් මම මෙතනදී මම thumbnail එක create කරන්න යන්නේ. ඉතින් මම මේකට මම create කරපු thumbnail එක මම open කරගන්නවා. create කරපු thumbnail එක තමයි මේක. ඉතින් මම ඊළඟ YouTube ඊළඟ වීඩියෝ එකට මම දාන්න යන්නේ මේ thumbnail එක තමයි. ඉතින් මම මේ විදිහට thumbnail එක create කරගෙන තියෙනවා. ඉතින් අපි බලමු කොහොමද මේ thumbnail එක save කරගන්නේ කියලා. ඒක තමයි විශේෂම වැදගත්ම දේ. ඔයාලා presentation හදලා තිබුණාම presentation එක save කරලා පස්සේ කවදාවත් ඒ presentation එක ඔයාලා photo එකක් විදිහට save වෙන්නේ නැහැ. ඉතින් මම කියනවා කොහොමද මේ presentation එක photo එකක් විදිහට save කරගන්නේ කියලා. ඉතින් යාළුවෝ අපි බලමු කොහොමද presentation එකක් photo එකක් විදිහට save කරගන්නේ කියලා. දැන් අපි යන්න ඕනේ මෙතන file කියන එකට. file එකට ගිහිල්ලා අපි මෙතන මේ save as කියන එකට යන්න ඕනේ. save as ගිහිල්ලා ඔයාලා save කරන තැන ඉතින් මම මෙතන PC එකේ මම මගේ my computer වල මම business කියලා වෙනම hard disk එක participation කරාද මම business කියලා වෙනම participation එක මම දාගත්තා. ඉතින් මේක තමයි මගේ හැමදේම business කරනකොට ඔක්කොම තියෙන්නේ. ඉතින් මෙතන මේ YouTube කියන එකට ගිහිල්ලා මම මෙතන මගේ මේක තුන්වෙනි project එක තුනයි කියලා save කරගෙන මම මේක folder open කරගන්නවා. ඉතින් මෙතන අපි කරන්න ඕනේ ඊළඟට PowerPoint මේ save as type කියන ඔතනට ගිහිල්ලා අපි මේක click කරලා මෙතන තියෙන මේ JPEG
JPEG කියන එක අපි දෙන්න ඕනේ. ඉතින් මම මේ විදිහට ඊළඟට JPEG දාලා save කරනවා. ඉතින් මෙතන මොනවා which slide do you want to export කියලා. ඉතින් අපි දෙන්න ඕනේ just this one කියලා. ඉතින් මේ slide විතර අපි create මේ අපි එක slide එකක් විතර හදාගත්තා. ඉතින් මම මේ විදිහට just this one කියන එක දෙනවා. ඉතින් මේ අපි බලමු අපේ ෆොටෝ එක අපි save කරපු තැන අපේ ෆොටෝ එක තියෙනවද කියලා අපේ thumbnail එක. ඉතින් මම මේ විදිහට තමයි this PC ගිහිල්ලා business කියන එකට ගිහිල්ලා YouTube ගිහිල්ලා project තුන. අපිට බලා ගන්න පුළුවන් අපේ thumbnail එක ෆොටෝ එකක් විදිහට save වෙලා තියෙනවා. ඉතින් බලමු මේක open කරලා මේ විදිහට බලා ගන්න පුළුවන්. ඉතින් අපි ඉස්සෙල්ලා PowerPoint වලින් හදාගන්න thumbnail එක මේ විදිහට ෆොටෝ එකක් විදිහට save වෙලා තියෙනවා. ඉතින් අපිට මේ විදිහට පුළුවන් ලේසියෙන්ම ඔයාලගේ YouTube channel එකක් කරනවා නම් ඔයාලගේ YouTube channel එක thumbnail එක ලේසියෙන් හදා ගන්න. ඉතින් මම හිතනවා ඔයාලත් මේ විදිහට thumbnail එකක් හදාගත්ත ඇති කියලා. ඉතින් මගේ වීඩියෝ එක හොඳයි නම් like කරන්න, ඒ වගේම comment කරන්න, ඔයාගේ යාළුවන්ට share කරන්න. තවම මගේ channel එක subscribe කරලා නැත්නම් bell icon එක click කරලා subscribe කරලා notification on කරගන්න. වීඩියෝ එකක් දැම්ම සැනින් ඔයාලට වීඩියෝ එක ළඟටම ගෙන්න ගන්න පුළුවන්. එහෙනම් අපි තවත් වීඩියෝ සීරීස් එකකින් හමු වෙමු. I'm not gonna give in, take a last shot, Michael J. Win. No, I'm not a robot, I'm in my own skin. Never get lost when thoughts pull you in. I miss the old you, we died with a purpose. All the energy around me felt nervous, scared I would pop out fast to the surface. Had to cut it off before you made me worthless. Torn apart, I've been torn and scarred. I had a given art, but now I'm thinking smart. I'm keeping up my guard, I'm hiding every card. A royal flush of love, you never know what's hard. With a back to the mat, gonna see where I'm at. I'ma fight like I'm mad, I'ma be something that they can never be me. Nice try, but they'll see I achieve everything while they stay salty. I can hear the demons call when they do what they do. And now I feel like taking off, find a place with a view. The pain is never gonna stop if it's controlling you. I know that time can heal it all, I just gotta get through. I just gotta get through, I just gotta get through. Cause I feel like taking off, find a place with